මෙන්න සුදු බෝලේ ඉන්නවා. කවුද සුදු බෝලේ? මෙන්න අපේ සුදු බෝලේ. අපේ ඉතින් ගෙදරට වෙලා පිනේ දහම වැඩක් කරන්න තමයි බලාපොරොත්තු. අද මාසික දානේ තියෙනවනේ. ඉතින් දානේ ගෙනියන්න හදන්නේ. සුදු බෝලේ ඉතින් මල් කඩන්න තමයි තියෙන්නේ. සුදු බෝලේගේ වැඩේ මල් කඩනවා. ඔව්. ආ නෙමෙයි මේ කියන්නේ. නැන්ද මාමලාට මොනවා හරි කිය. සුවඳ සුවඳ. හරි ඔයා බලන්න ඔයා බලන්න. ඒ සුදු බෝලේ. බයි කියන්නේ. උම්මා කියන්නේ මේ නැන්දලාට. සුදු බෝලේ. සුදු බෝලේ. මේ අන්න මෙන්න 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 නැන්දලා මොකක් හරි කියන. උම්මා කියන්නේ. උම්මා. උම්මා කියන්නේ. උම්මා කියන්නේ. ඔව් අනේ බෑ එයා මේ දැන් නේ නැගිට්ටේ. සුදු බෝලේ. ආ තුද තුද සුදු තුද තුද තුදන්නේ. යා මේ බලන්නකො සුදු බෝලේට කියන්නකො ඔයගොල්ලෝවත් අනේ මේ සුදු බෝලේ. තුද තුද ආ හොඳයි. හරි. අනේ තුද..